ආයිබෝවන් බයිනරි කැම්පස් එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේවා මේ වීඩියෝ එක පළවෙනි පාට බලන එක නෙන්න මේ වීඩියෝ එකේ අන්තිමට තියෙන ටික අපි අයින් කරලා තියෙන්නේ. ඒකට අයින් කරලා තියෙන හේතුව මේක කලින් දාපු වීඩියෝ එක රිපෝට් වුණා. රිපෝට් උනේ මං හිතන්නේ රිපෝට් කරපු එකට උදව් වෙන්නේ නැති කොපිරයිට් ස්ට්‍රයික් එකක් වදින්න. මොකද මේ වෙන channel එක තිබ්බයක් තමයි අපි අන්තිමට දාලා තිබ්බේ ලංකාවේ මිනිසුන්ව රවට්ටන හැටි කියලා. ඉතින් ප්‍රශ්නයක් නෑ. ඒක අයින් වුණාට මට දෙන්න ඕනේ පණිවිඩුනේ මට කාවත් ફોකස් කරන්න උවමනාකුනේ නැහැ. මම වීඩියෝ එකේ නම් ගම් කිව්වේ නෑ. ඉතින් ફોකස් කරන්න උවමනාවක් නැති හින්දා මම ආපහු මේක දානවා. මොකද මිනිස්සු මේ වගේ දේවල් ලංකාවේ වෙනවා කියලා දැනගන්න. ඉතින් ඇත්තටම මට ප්‍රශ්නයක් නැහැ. ඔයාලා කාත් එක්ක earn කරත් ඒක මේ ඔයාලගේ ප්‍රශ්නයක්. ඉතින් ඔයාලගේ දෙයක්. මම කියන්නේ ලංකාවේ වෙන මෙන්න මේ වගේ දේවල් ඔයාලා ෆිල්ටර් කරලා ගන්න. කියන්නේ අපි දකින්න හැමදේම මම හැම වෙලෙම කියන්නේ ඇත්ත නෙවෙයි. ඉතින් මේ වීඩියෝ එක බලන්න. ඔයාලට මේක තේරෙන්නේ නැත්තම් මොකද්ද වෙන්නේ කියලා මේකේ අන්තිම ටික අයින් වෙලා තියෙන්නේ. අයින් කරලා තියෙන්නේ. ඉතින් බලන්න මම දන්නවා මේ ප්‍රශ්නේදී කියන්නේ මේ වීඩියෝ එකට ගොඩක් ලොකු ප්‍රතිචාර තිබ්බා. මොකද මම කරේ හරි දෙයක් කියලා. ඉතින් මම මේ වීඩියෝ එක දාලා ඇත්තටම කියලා දුන්නේ. ඉතින් මේ වගේ දේවල් ලංකාවේ වෙනවා, ලෝකේ නම් වෙනවද මන්දා. ලංකාවේ වෙනවා. ඉතින් ඒවට රැවටෙන්න එපා. මෙන්න මේ විදිහට මේක කරන්න එපා. ඉතින් මම ඔයාලට කියන්නේ කාගවත් ප්‍රොෆිට් ටේබල් බලලා එයා ටැලන්ට් නැද්ද කියලා මේ අපිට කියන්න බෑ. මොකද සල්ලි පෙන්නන මිනිස්සු, සල්ලි පෙන්නලා අපිව ගන්න මිනිස්සු මම දන්නේ නැහැ. ඉතින් ඒක එහෙම පෙන්නලා මිනිස්සු ගන්න ඕනද? එහෙම නැත්නම් හරි දේ පෙන්නලා මිනිස්සුම තමන් විතර තමන් ගාවට ඇද ගන්න ඕනේ. ඉතින් ඔය දෙක අතර තමයි තියෙන්නේ මේ මාතෘකාව. ඉතින් මම කියන්නේ සල්ලි පෙන්නන හැමතැනම ඇත්තට මේ සල්ලි නෙමෙයි පෙන්නන්නේ. ඉතින් ආපහු කියන්නේ මම කාවත් ફોකස් කරේ නැහැ. ඔයාලා කාත් එක්ක earn කරත් මට ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ වීඩියෝ එකට අදාළව පිටිපස්සේ හොඳ වීඩියෝ එකක් තිබ්බා. මේක මොකද මම දන්නවා ඒක සමහර කට්ටිය hina වෙවි බලලා තිබ්බේ. ඉතින් කමක් නැහැ. කරන්න දෙයක් නැහැ. ඔයාලට මේ වීඩියෝ එක බලලා ගන්න තිබ්බ දේ ගන්න වෙන්නේ නැහැ. හරි. මෙතනින් එහාට වීඩියෝ එක බලන් ඉන්න. හරි. ඔයාලට good luck. ආයිබෝවන් බයින් කැම්පස් එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මුලින්ම කියන්න ඕන මේක ඔයාලා බලාපොරොත්තු වෙන, ඒ කියන්නේ ස්ට්‍රැටජි එකක් ගැනවත් වීඩියෝ එකක් නෙවෙයි. මේක පොඩි ඔයාලට පොඩි පාඩමක් කියලා දෙන දෙයක්. මිනිස්සු කොහොමද අපිව රවට්ටන්නේ කියන එක ගැන කියලා දෙන වීඩියෝ එකක්. ඉතින් ඒක බලන්න අකමැති කෙනෙක් ඉන්නවා නම් දැම්මම අයින් වෙලා යන්න. මේක බලලා මට පහලින් බනින්න එපා. ඔන්න මම දැම්මම කිව්වා. මොකද සමහර කට්ටිය කැමති නෑ. මොකද මගේ channel එක හැමෝම දන්නවා ගොඩක් කට්ටිය වැදගත් දේවල් දෙන්නේ කියලා. ඉතින් මේ වගේ දෙයක් පළ වෙනවට සමහර විට කැමති නැති වෙන්න පුළුවන්. කවුරු හරි ඉතින් ඒකට සමාව වෙන්න ඒ වුණාට මට ඕන මේ දේවල් වලින් එක ළමෙක් හරි කවුරු හරි පාඩමක් ඉගෙන ගන්නවා නම් මම කැමතියි. ඉතින් වැඩි කතා නැතුව මම කියන්නම් මොකද්ද විස්තරය කියලා. මම දැන් ටිකකට කලින් වීඩියෝ YouTube එකේ වීඩියෝස් බලලා ඉන්න ගමන් මට වීඩියෝ එකක් සජෙස් වුණා. ඉතින් මම වීඩියෝ එක බැලුවා. බලත් තියෙන්නේ එයා ක්ලාස් එකක් කරන කෙනෙක්. එයා දානවා YouTube එකට එයාගේ ළමයෙක්ගේ account එකක් grow කරන වීඩියෝ එකක්. ඉතින් මෙයා මොනවද කියන්නේ මේ මගේ සෙෂන් එකට සහභාගී වෙච්ච ළමයෙක්ගේ වීඩියෝ මේ account එකක්. ඉතින් මම එයාට account එක up කරලා දෙන්න යන්නේ, account එක grow කරලා දෙන්න යන්නේ කියලා එයා trade ටික දාන්න පටන් ගන්නවා. ඒක මම ඔයාලට කියනවා මෙන්න දැන් මෙයාගේ තියෙන balance එක මෙච්චරයි. සහ ඔන්න දැන් අපි එයාගේ account එක up කරනවා. ඒතකොට ඔක බලන එක්කනට මොනවද හිතෙන්නේ? බලන එක්කනට හිතෙන්නේ මෙයාගේ සෙෂන් වලට සහභාගී වුණොත් account එක මෙයා grow කරලා දෙයි අපිට අමාරු වුණොත් කියලා. හරි. ඉතින් ඔයාලා දන්නවා අපිට එතකොට ආස හිතනවා යන්නේ. ඔන්න පළවෙනි එක. ඊළඟට මෙයා ලස්සනට ට්‍රේඩ් ටික දානවා. මේ එයාගේ සෙෂන් ගැන කතා කරනවා. එයාට තියෙන ලොකු දේවල් තියෙනවා. ඉතින් මේ දේවල් යා කියනවා. ඉතින් ඒක කමන්නේ. ඉතින් ඔයාලා විශ්වාස කරනවද මෙයා මේ ළමයාගේ account එකක් කියලා grow කරන්නේ demo account එකක් කියලා? හිතන්න. ඇයි මිනිස්සු මෙච්චර මෝඩයි කියලා හිතන්නේ මේ කට්ටිය? මිනිස්සු මෝඩ නෑ. ඉතින් ඔයාලා එයා එහෙම හිතලා
දාන වීඩියෝ එකක් බලලා මිනිස්සු මෝඩයි කියලා හිතලා දාන වීඩියෝ එකක් බලලා එයා කියන දේවල් කරන්න ගියපුවාම වෙන්නේ ඔයාලා ඇත්තටම මෝඩයෝ වෙන එක. ඉතින් දිව නැමෙන පැත්තට බොරු කියලා මන් දන්නේ ඔය ගන්න සල්ලි වලින් හොඳක් වෙනවද කියලා. මෙහෙම. ඉතින් මේක දැන් බලලා මං කිව්වනේ කවුරු හරි බනි. ඉතින් මං ඔයාලට කියලා දෙන්නම් මිනිස්සු කරන බොරු කීපයක් මින් පස්සේ රැවටෙන්නේ නැති වෙන්න. හරිද? මින් පස්සේ රැවටෙන්නේ නැති වෙන්න. ඉතින් ඔන්න බලන්න එයාගේ වීඩියෝ එකේ දැන් ඔයාලට ඇති. මම මේකක් පෙන්නන්න මම ඊට පස්සේ වීඩියෝ එක දාන්නම්. හරි. අපි ට්‍රේඩ් එකක් ගමු. 4 විතර දාලා ඩිජිට් අන්ඩ් එකක් අපි අරන් බලමු. හරි. ඔන්න හරි. ඔයාලා හොඳට බලන්න මෙන්න මෙතන රෙෆරන්ස් නම්බර් එක. රෙෆරන්ස් නම්බර් එක. ඉතින් මේ වීඩියෝ එක කියන්නේ මෙයාගේ ස්ටුඩන්ට් කෙනෙක්ගේ account එකක් grow කරනවා කියලා. එතකොට ඔයා හොඳට බලන්න එක්කෝ ස්ටුඩන්ට් මෙයාව රවට්ටලා. සාමාන්‍ය කියන්නේ ළමයා ගුරුවරයාව රවට්ටලා. අනේ සර් මගේ account එක grow කරලා දෙන්න කියලා demo account එක දීලා ගුරුවරයාට. ගුරුවරයා ඉතින් ඒක real account එක කියලා හිතාගෙන ට්‍රේඩ් ටික දානවා. වෙන්න පුළුවන් දේවල් දෙකයිනේ තියෙන්නේ. එකක් ඒක. අනිත් එක මොකද්ද? ගුරුවරයා වීඩියෝ එක බලන ළමයි සේරම රවට්ටනවා. ওই දෙකෙන් එකක් තමයි වෙන්න ඕනේ. ඉතින් ඔයාලා පහලින් කමෙන්ට් කරන්න මොකද්ද උතන වෙලා තියෙන්නේ කියලා. ওই දෙකෙන් ගන්න වෙන්න පුළුවන්. ඒක මොකද්ද කියලා. ඉතින් රෙෆරන්ස් නම්බර් එකේ මෙන්න මේ අන්තිමට 8 තියෙනවා නම් මේක මේ ඩිමෝ account. virtual account එකක් තමයි මේ අන්තිමේට 8 තියෙනවා නම්. ඊළඟට මොකද්ද? රෙෆරන්ස් නම්බර් එකේ නම්බර්ස් ගොඩක් තියෙනවා. ඔයාලා දන්නවා මේ රියල් account එකේ නම් නම්බර්ස් කිහිපයයි තියෙන්නේ. ඉතින් මෙයාලට කරන්න පුළුවන් මොනවද? දැන් බලන්න buy price එක මේක final price එක 48යි profit එක 28යි. ඉතින් මෙයාලට පුළුවන් මෙන්න මෙහෙම දෙයක් කරන්න. මෙන්න මෙතන ගිහිල්ලා reference number එක මාරු කරන්න පුළුවන්. ඔන්න. දැන් මොකද? ඔන්න reference number එක මාරු වුණා. දැන් මොකද්ද real account එක. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලන්න එයා කියන ඒවා ටික. ඉතින් මිනිස්සුන්ට ඊට පස්සේ මොකද කරන්නේ? ගන්නවා ස්ක්‍රීන්ෂොට් එකක්. ඔන්න මෙතන මේ ඩිමෝ account කියන එකත් මාරු කරලා මම පෙන්නන්නම් ඔයාලට. ඉතින් මේ වගේ අපිට කියන්න බෑ මේක හොඳ ක්ලාස් එකක්ද? කියන්නේ ඇත්ත ක්ලාස් එකක්ද බොරු ක්ලාස් එකක්ද කියලා නේ. කියන්නේ අපේ ඉන්න කට්ටියගේ වැඩෙත් හුඟක් වෙලාවට performance ඒ කියන්නේ group වල දාන ඒවා මත තමයි depend වෙන්නේ. හරි. ඔන්න. හරි. දැන් මොකද්ද මෙතන? හරි. දැන් මොකද උනේ? USD account එක. CR නම්බරේ මෙතන ඉතින් දාන්න පුළුවන් කැමති එක. බැලන්ස් එක බලන්න. නේ? බැලන්ස් එක පෙන්වන්නත් පුළුවන් ඔයාලට. මෙතන රෙෆරන්ස් නම්බර් එක වෙනස් කරන්නත් පුළුවන්. ඊළඟට මොකද කරන්නේ? මේ CR කියන එක විතරක් පේන්න මේ ටික කපනවා. හරිද? කපලි වෙලා මොකක් හරි එකක් දාලා මේක කරනවා. ඊට පස්සේ රෙෆරන්ස් නම්බර් එකනොත් මුල් ටික පේන්න පොඩ්ඩක් දාලා මොකද කරන්නේ? මෙන්න මේක පොඩ්ඩක් මෙහෙම කරලා ඔයාට ස්ක්‍රීන්ෂොට් එකක් දානවා. ඉතින් මම මේ channel එකට join වුණා බලන්න මොනවද තියෙන්නේ කියලා. ඉතින් මට ඇත්තටම හරිම කලකිරීමක් ඇති වුණේ. ඇයි මිනිස්සුන්ගේ මේ වගේ රවට්ටන්නේ කියලා. ඒ වගේ දෙයක් කරලා මේ වුණාම අපිට ජීවිතයට විශ්වාස කරන්න පුළුවන් මිනිස්සෙක්. මම දන්නේ නැහැ ඇයි මෙහෙම කරන්න කියලා. අපිට ඉතින් ස්ක්‍රීන්ෂොට් එකක් මෙන්න මෙහෙම දාලා මම දානවා.
ඉතින් මේ වගේ පවර්ෆුල් ස්ට්‍රැටජි මං ගාව තියෙනවා ජොයින් වෙන්න මාත් එක්ක. අපේ ක්ලාස් වලට ජොයින් වෙන්න. ඊට පස්සේ මම දන්න විදිහට මෙයාගේ නම් ඉන්ඩිවිජුවල් ක්ලාස් යනවා එක්කෙනෙකුට රුපියල් 25000යි 26000යි. පැය 4යි කරන්නේ. ඊට පස්සේ කෝල් කරාම ආන්සර් කරන්නේ නැහැ. ඕවර් අන්ඩර් කරන්නේ. ඉතින් ඕවර් අන්ඩර් කියන එක බයිනරි නෙවෙයි ඕවර් අන්ඩර් කියන්නේ. මේව ඇවිල්ලා අපේ අපි දන්නවා කට්ටිය මේව ඇවිල්ලා අපේ සෙෂන් එක පොඩි ටාගට් අචීව් කරන්න තියෙනවා විතරයි. සෙෂන් කම්ප්ලීට් කරන ඒවා නෙමෙයි ඕවර් අන්ඩර් කියන්නේ. ඉතින් ඔයා බලන්න දැන් ඔයාලා දන්නවා මේ වීඩියෝ එක කරන්නේ ඩෙමෝ account එකෙන් කියලා. ඉතින් ඔයාලටම හිනාය එයා කියන දේවල් ඇහුවාම. හොඳට බලන්න වීඩියෝ එක. වාට රෙෆරන්ස් නම්බර් එක පේන්නේ නැත්නම් full HD දාගන්න 720 මං හිතන්නේ තියෙනවා. මේ ඉතින් මම කියන්නේ රැවටෙන්න එපා මේවට. ක්ලාස් යන්න ඕනේ නැහැ. හරිද? රැවටෙන්න එපා මේවට. මේ බයිනරි කියලා ඉතින් ඕවා දැක්කහම බලන්න වීඩියෝ එක කියන දේ ඔයාට මේ මම විනාඩි 4ෙන් දැන් ඩොලර් 40ක් එව්වා. ඉතින් ඔයා දවස් 20ක් කරොත් දවස් 30ක් කරොත් 1200ක් හොයනවා. මට මේ 40ක් හොයන්න පුළුවන් නම් ඔයාටත් හොයන්න පුළුවන්. එහෙම කියන්නේ. ඉතින් බලන්න ඕක ඇහුවා මොකද හිතන්නේ පොඩි ළමයි? එයා මේක රිස්ක් එක ගැන කිසිම දෙයක් දන්නේ නැහැ. එයා හිතන්නේ මොනවද? එයා හිතන්නේ හරි. මේක තමයි සල්ලි හොයන්න පුළුවන් උල්පත. මේක තමයි නිදානේ. ඉතින් ඔය මල්ලිලා, නංගිලා, අයියලා, අක්කලා හැමෝම අහගන්න. මේක රිස්කි. ඒකයි මේක හැමෝටම කරන්න බැරි. මේක හොඳට සල්ලි හොයන්න පුළුවන් නම් මුළු ලංකාවම මේක කරයි. නේ? ඒ රිස්ක් එක මැනේජ් කරගන්න පුළුවන් කට්ටිය විතරයි මේක සර්වයිව් වෙන්නේ. අනිත් කට්ටියට මොකද වෙන්නේ? අනිත් කට්ටිය මගදී හැලෙනවා. ඉතින් තමන්ට කන්ෆිඩන්ස් එක තියෙන්න ඕනේ මේ වැඩේ කරන්න පුළුවන්ද කියලා. එහෙම නැතුව නිකන් කවුරුත් දැක්ක පළියට මේක කරන්න පුළුවන්, සල්ලි හොඳට හොයන්න පුළුවන් ඒ ලෙවල් එකට යන්න එපා. මොකද ඒකෙන් වෙන්නේ දැන් ඔය කට්ටිය කරපු දේවල් හින්දා තමයි මේ ඩොලර්ස් මෙච්චර ගණන් යන්නේ. කවුරුත් නැහැ කියනවාද ඒකට? මෙච්චර නීති ගේන්නේ. ඔය කට්ටිය දැන් අවුරුදු ගානකට කලින් කරපු ඒ වැරදි හින්දා තමයි බයිනරි ලංකාවේ තහනම් වුනේ. ලංකාව ඩිපොසිට් කරන්න බැරුනේ. ඇයි? ඔය වගේ බොරු කියලා මිනිස්සුන්ව රැවට්ටපුවාම අනිත් පැත්තෙන් ඔක්කොම ටික සල්ලි දානවා බයිනරි එකට. ඊට පස්සේ ලොස් වෙනවා. එතකොට ලංකාවේ සල්ලි පිටරට යනවා. ඉතින් එහෙම වුණාම ඒ කට්ටිය හොඳට ඉන්නවා. අන්තිමට ඔයාලට තමයි ওই ප්‍රශ්නේ එන්නේ. ඒක කරන මිනිසුන්ටත් කරගන්න බැරි වෙනවා. ඉතින් මේ වීඩියෝ එක දැන් මං හිතන්නේ කවුරු හරි මේ අදාළ එක්කන දන්නවා නම් ෂෙයා කරයි. ඉතින් එයා මේ වීඩියෝ එක බලනවා නම් එයාටත් කියන්න තියෙන්නේ මිනිසුන්ගෙන් ඔය වගේ දේවල් කරන්න එපා. හරි පව්. මොකද මේ දවස්වලත් මිනිස්සු හරි අමාරුවෙන් ඉන්නේ. ඔය වැරද්ද කරන්න එපා. හරි දේ කියලා මේක ගත්තට කමක් නැහැ. හැබැයි බොරු දේවල් කියලා ඔය වගේ මිනිසුන්ට කරන්න එපා කියන එකත් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලයි. ක්ලාස් කරන කට්ටිය අතරේ සමහරට ෂෙයා වෙන්නත් පුළුවන්. ඉතින් මේ මට කියන්න තියෙන්නේ අන්න ඒ දේ. මේ ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලන්න මේක ඩෙමෝ account එකක් කියලා දැනගෙන බලන්න. ඒ කියන්නේ මේක රෙෆරන්ස් නම්බර් එකකින් ඔයාලට පේනවා අන්තිමේට 8 තියෙන්නේ. හරි සමහරට මේක දැන් දාලා කවුරු හරි ෂෙයා කරයි. ඉතින් ඊට පස්සේ සමහරට මේ වීඩියෝ එක අයින් කරයිද දන්නේ නැහැ. ඉතින් බලන්න ලස්සනට. හරිද? ඔයාලව සුරංගනා ලෝකයකට යවනවා. කැල් එක අරගෙන ගණන් ටික දාලා ගණන් ටික හදලා ඔක්කොම කරලා ඔයාලව ලස්සන සුරංගනා ලෝකයකට යවනවා. ඉතින් ඔයාලා වීඩියෝ එක බලන්න බලලා මේ මට බහින්න එපා. මම කිසිම වැරද්දක් කරන්නේ නැහැ. වැරද්දක් කරේ නැහැ. මම කරේ ඔයාලට කියලා දීපු විතරයි මෙන්න මේ වගේ හොර වැඩ වෙනවා කියලා. ඒ හින්දා දකින්න හැමදේම ඇත්ත නෙවෙයි. ඒක ඔයාලා හොඳට මතක තියාගන්න. ඉතින් අපිට එහෙම දකින්න හැමදේම ඇත්ත කියලා පිළිගන්න ඕන නම් අපිට මොලයක් දෙන්න ඕනේ නැහැ කිසිම කෙනෙක්. මම කියන්නේ හැම වෙලේම ඔයාලා හිතන්න, තර්කානුකූල වෙන්න කියන්නේ ඒකයි. එතකොට ඔයාලා දන්නවා මේක මෙහෙම නම් මේක මෙහෙම වෙන්න විදිහක් නැහැ. බොරු කියන්නේ. අන්න ඒ විදිහට තර්කානුකූල වෙන්න. ඉතින් කාගේ හරි මේ වීඩියෝ කින්ද හිතර දිනවා නම් සහ channel එක ගැන අප්‍රසාදයක් ඇති වුණා නම් මට සමාව වෙන්න. මගේ channel එකේ අප්‍රසාදයක් ඇති වුණා නම් මොකද ඔයාලා හැම වෙලේම දන්නවා මට ඕන ඔයාලව හරි පැත්තට ගෙනියන්න. මොකද මේක ඉස්සරහට අපි හැමෝම කරන්න ඕනේ. මොකද මේක හදිසි හරි හැමෝම ලොස් වෙලා මේක නැති වුණොත්
මේක කරන කට්ටියට තමයි පාඩුව තියෙන්නේ. ඒ හින්දා අනිවාර්යෙන් බලන්න මේක. මොකද අපිට කැක්කුමක් තියෙනවා මේක ගැන. මොකද අපි මේක කරන හින්දා. කැක්කුමක් නැති මිනිසුන්ට මේක ලංකාවේ තිබ්බත් එකයි නැතත් එකයි. ඒ හින්දා ඔයාලට කියන්නේ මේක හරියට කරන්න, හරියට මේව කරලා අපි දකින්න දේ ඇත්ත නෙවෙයි. දකින්න හැමදේම ඇත්ත නෙවෙයි කියන එකත් මම ඔයාලට මතක තියාගන්න කියනවා. එහෙනම්